එකක් මතක තියාගන්න, ඒ තමයි ඇහැරිලා දකින සිහින විතරයි මිනිස්සු සැබෑ කරගත්තේ. නිදාගෙන දැකපු සිහින කිසිවෙකු සැබෑ කරගත්තේ නෑ. තමන්ගේ අනාගතය වෙනුවෙන් තමන්ට තමන්ගේ නින්ද කැප කරන්න බැරි නම් ඉතුරු කිසි දෙයක් කැප කරන්න බැහැ. ඔය වයසේ ළමයෙකුට තියෙන්නේ කැප කරන්න චූටි දේවල් ටිකක්, නින්ද වගේ පොඩි දේවල් ටිකක්. නිකන් ඉන්න වෙලාවක ජීවිතේ දිනපු මිනිහෙක්ගේ කතාවක් අහලා බලන්න. එක්කෝ ඔයාලගේ අම්මලා තාත්තලාගෙන් අහන්න. එයාලට නින්දට වඩා කොච්චර දේවල් කැප කරන්න. ඒ නිසා මතක තියාගන්න, මේ වෙලාවේ දැන් රාත්‍රී 12යි ඇහැරිලා ඉන්න ඔබට, ඔබ ලෑස්ති මේ ඔබ වෙනුවෙන් කැප වෙන්න, ඔබ පරදින්න හේතුවක් නෑ. හේතුව ඔබ ඔහොම ඉන්න අතර වාරේ සෙට් එකක් නිදි, තව සෙට් එකක් මේකට එන්නේ නෑ, තව සෙට් එකක් කොහේ හෝ තැනක අතරමං වෙලා. ඒ අතර ඔබ ගේම් එකේ ඔබ පරදින්න හේතුවක් නෑ. ඔබ දිනනවා.